ආයිබෝවන් කුකින් හට්ටෙල්ගේ YouTube channel එකට අදත් ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවේ රසමලස පැදුමක්. මම මේ පැදුම හදාගෙන තියෙන්නේ කෙසෙල් මුව දාලා. මේ කෙසෙල් මුව වැදුම හදාගන්න මුලින්ම සෝදලා පිරිසිදු කරගත්ත කෙසෙල් මුව මේ විදිහට හීනියට ලියා ගන්න ඕනේ. කපාගත්ත ගමන් කෙසෙල් මුව ටික අපි ලුණු මිශ්‍ර වතුර එකකට එකතු කර ගන්නවා. මේ තියෙන්නේ මං කපාගත්ත කෙසෙල් මුව ටික. මේක දැන් කහට යන්න හොඳට වතුර දෙකකින් විතර අපි සෝදලා ගන්න ඕනේ. මුලින්ම මම සෝදගන්නේ ලුණු මිශ්‍ර වතුරෙන්. ඊට පස්සේ ඇල් වතුර දෙකකින් විතර කහට යන්න මේ විදිහට හොද ගන්න. අපි මේ කෙසෙල් මුව ටික බැද ගන්න ඕනේ හින්දා හොඳට තෙත යන්න මිරිකලා ගන්න. ඔයාලා මේක ටිෂු එකක තුනී කරලා දාගත්තා නම් තව මේකේ තෙත හිදෙනවා. ඊළඟට මම පෙන්නන්නම් මම මේ බැදුමට මොනවද දාන්නේ කියලා. මේ තියෙන මම බැදුමට එකතු කරගන්න ද්‍රව්‍ය කපාගත්ත ලුණු ගෙඩියක් මම අරගෙන තියෙනවා. ඒ වගේම සුදු ලුණු පෙති කපලා අරගෙන තියෙනවා. සුදු ලුණු මේ ප්‍රමාණයේ පෙති වලට කපලා තමයි ගත්තේ. යහමින් කරපිංචා ඒ වගේම උඹලකට නැත්නම් ඔයාලට හාල් මැසුනත් එකතු කරගන්න පුළුවන්. වේරිච්ච මිරිස් මම කපලා අරන් තියෙනවා. ඒක මම ලුණු වතුර දාලා තියෙන්නේ. මම පපඩම් ටිකකුත් මේ බැදුමට එකතු කරගන්නවා. මේ ප්‍රමාණයේ පොඩි කෑලි වලට කපලා තමයි මම පපඩම් එකතු කරගන්නේ. බැදුම හදාගන්න මුලින් අපි කෙසෙල් මුව ඇතුළු මේ සියලුම දේවල් ටික ගැඹුරු තලයේ බැද ගන්න ඕනේ. මුලින්ම මම අත්තච්ච තෙල් එකට කෙසෙල් මුව ටික දාලා තමයි ඉස්සෙල්ලාම බැදගන්නේ. කෙසෙල් මුව ටික බැද ගන්නකොට ලස්සන රන්වන් පාටක් වෙනකම් බැද ගන්න. තෙතමනේ හොඳටම යනකම් ක්‍රිස්පි ගතියට එනකම් කෙසෙල් මුව ටික බැද ගන්න ඕනේ. හැමදාම හදන බැදුම නැතුව කෙසෙල් මුවට පොඩි වෙනසක් එකතු කරලා මේ වගේ බැදුමක් හදාගත්තොත් ඔයාලට රසට කන්න පුළුවන්. දැන් මම කෙසෙල් මුව ටික ලිපෙන් බාග ගන්නවා. ඊළඟට මම කපාගත්ත ලුණු ටික තමයි බැදගන්නේ. ලුණු ටිකත් ලස්සන ගෝල්ඩන් බ්‍රවුන් කලර් එකක් වෙනකම් බැද ගන්න. මේ බැදුම ඔයාලට කල් තියා ගන්න පුළුවන්. හුලං වදින්න නැති වාදනයකට දාලා තියාගත්තොත් ඔයාලට කල් තියාගෙන මේ බැදුම කෑමට ගන්න පුළුවන්. මේ වගේ ලස්සන කලර් එකක් ආවට පස්සේ මම ලුණු ටිකත් බාගෙන සුදු ලුණු පෙති ටිකත් ඒ තෙලෙම බැද ගන්නවා. මේ විදිහට සේරුම දේවල් ටික බැද ගන්න ඕනේ. මම කලින් සඳහන් කළා වගේ හරිම රසයි මේ බැදුම. ඊළඟට මම කරපිංච ටිකත් එකතු කරලා බැද ගන්නවා. කරපිංච ගොඩක් වෙලා තෙලේ බැද ගන්න එපා. පාට මැරෙනවා. ඒක නිසා ඉක්මනින්ම තෙලට දාපු ගමන් මේ වගේ ලිපෙන් අයින් කරගන්න. ඊළඟට මම කපාගත්ත වේලිච්ච මිරිස් ටික තමයි බැදගන්නේ. මම මේක ලුණු වතුරේ දාලා තමයි බැදීමට ගත්තේ. ඔයාලත් බදින්න කලින් කපාගත්ත වේලිච්ච මිරිස් ටික ලුණු වතුරෙන් දාලා අරගෙන මේ විදිහට බැද ගන්න. එතකොට ගොඩක් රසයි. ඊළඟට මම උඹලකට ටික බැද ගන්න හදන්නේ. ඔයාලට මම කලින් සඳහන් කළා වගේ හාල් මැස්ස උනත් මේ බැදුමට එකතු කරගන්න පුළුවන්. මම මේ එකතු කරගත් අමුද්‍රව්‍ය වලට අමතරව ඔයාලට රටකචු ටිකක් බෙදලා ඒ වගේම නූඩ්ල්ස් එකක් බෙදලා මේ බෙදමට එකතු කරගන්න පුළුවන්. හරිම රසයි. එතකොට දැන් මම පපඩම් ටිකක් බෙදගත්තා. ඊළඟට මම බෙදම සූදානම් කරගන්න හදන්නේ. මේ වගේ ඇතිලියකට තෙල් මේස හැන්දක් විතර එකතු කරලා කෑලි මිරිස් මේස හැන්දක් මම එකතු කරගන්නවා. එකතු කරගෙන මේක චුට්ටක් ටෙම්පරාදු කරගන්න ඕනේ. මේ වෙලාවදී මම මේකට රස අනුව ලුණුත් එකතු කරගන්නවා.
තෙල් ගොඩාක් එකතු කරගන්නේ නැහැ. මොකද අපි බැදගත්ත සියලුම දේවල් වල තෙල් තියෙන නිසා තෙල් ගොඩාක් අඩුවෙන් තමයි මේ තෙම්පරාදුවට එකතු කරගන්නේ. රසායනෝ ලුණු චුට්ටකුත් මේකට එකතු කරලා කෑලි මිරිස් ටික කර වෙන්න දෙන්නේ නැතුව මේක චුට්ටක් තෙම්පරාදු කරගෙන අපි බැදගත්ත සියලුම දේවල් ටික මේකට එකතු කරගන්න ඕනේ. හරිම රසයි. ඒ වගේම පුදුම සුවඳක් මේ වෙලාවේදී එන්නේ. ගෑවිච්ච තැන කන්න පුළුවන්. මේ වගේ වැදුමක් තිබුණොත් එහෙම ඔයාලට බත් වේලා සියලුම දේවල් බැද ගන්න යන වෙලාව විතරයි. හරි ඉක්මනින් නැත්තම් හදා ගන්න පුළුවන්. කල් තියා ගන්නත් පුළුවන් ඔයාලට. කෑම මේසයක සලසන වෙලාවට වෙනස්ම විදිහකට මේ වගේ කෙසෙල් මුව බැදමුකුත් සංග්‍රහ කරලා බලන්න අමුත්තන්ට. මේ විදිහට සියලුම දේවල් ටික එකතු කරලා ලිප නිවා ගන්න ඕනේ. ලිප නිවලා මේ සියලුම දේවල් ටිකේ රස්නේ ගියාට පස්සේ තමයි අපි අන්තිමට පපඩම් ටික එකතු කරගන්නේ. ඉතින් හරිම ලේසි. හරිම ඉක්මනින් මේ වගේ රසම රස බැදමක් අපිට හදා ගන්න පුළුවන්. අපේ channel එකේ මම කලින් රසම රස අල බැදමක් හදාගන්න රෙසිපි එකකුත් දාලා තියෙනවා. ඔයාලට මම පහළ description box එකේ ඒකේ link එකක් දාන්නම්. ඔයාලට පුළුවන් ඒකත් බලන්න. මේ වගේ රසම රස රෙසිපීස් තියෙන වීඩියෝ බලන්න අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම තමයි අපිව subscribe කරලා නැත්නම් අපිව subscribe කරලා එතන තියෙන bell icon එකත් click කරලා තියාගන්න. එතකොට අපි මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට දැනගන්න පුළුවන්. මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් like එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ එක ගැන comment එකකින් ඔයාලගේ අදහසුත් තියන්න. ඒවා අපිට ගොඩක් වටිනවා. තවත් මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔයාලට සුබ දවසක්.